welcome back. ඉතින් මං ගියා මගේ small business එකට අලුත් materials වගේක් බලන්න. පළවෙනි shop එකෙන් මට හිතේ තිබ්බ design එක හම්බුන්නේ නැහැ. හැබැයි මේ material එකේ colors නම් මාර ලස්සනයි. මම මේක ගන්න හදලා ගත්තේ නැහැ. ඉතින් අපි ගියා ඊළඟ shop එකට. මම materials බලන්න ගියේ skirt design එකකටයි pyjama kit design එකකටයි. ඒක තාම හම්බුන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි ගියා තව shop එකකට. මට ඕන මැටීරියල්ස් අනිත් බඩු ටිකත් අරගෙන අපි ආවා ගෙදර. ඊළඟ දවසේ මට කුරියකට බාර දෙන්න පාසලයක් තිබ්බා. ඉතින් මම ඒක පැක් කරන්න ගත්තා. මගේ වැඩ ටික ඉවරයි. මම තව වීඩියෝ එකකින් එන්නම්. See you later. Bye bye.